රට හැමතින්ම අගාධයකට වැටුණු මොහොතක් මේක. ඉතින් ගුරුවරු විදියට අපි අනිවාර්යයෙන්ම එකතු වෙන්න ඕනේ. මේක ගොඩ ගන්න පුළුවන් ඇත්තටම අපිට. මොකද ගුරුවරු විදියට අපිට සමාජයේ ගොඩක් දෙනා මුණ ගැහෙනවා. අපිට ඒගොල්ල වෙනස් කරන්න පුළුවන්. අපි එකතු වුණෙත් අපිට මේ රට වෙනස් වෙන්න ඕනේ නිසා. ඉතින් ඇත්තටම මට සතුටුයි මම ගත්ත තීරණේ හරි කියලා මම හිතනවා. ගුරුවරියකට තමයි අනාගත පරම්පරාවේ කියන්නේ පන්ති කාමරයේ දරුවන්ගේ සියලු ප්‍රශ්න පේන්නේ. මෙතෙන්දී දරුවා අපේ රටේ දරුවා අද මූණ දෙන ප්‍රශ්න එමටයි. ඒ දරුවා බේර ගන්න නම් ඒ දරුවට අනාගතයක් හදන්න නම් අනිවාර්යෙන් එකම විසඳුම මාලිමාව අනුර කුමාර අපේ ජනාධිපතිතුමා කරවන්න ඕන. එකම බලාපොරොත්තුව හෙට දවසේ දූෂණයෙන් තොර ආර්ථික වංචාවලින් තොර නීතිය සුරකින රටක් ගොඩනැගීම තේමා කරගෙන තමයි සියලුම ගුරුවරු අද මේ ස්ථාන රැස් වුණේ. ඔවුන්ගේ අදහස ජාතික ජන බලවේගයට එකතු කරන්න. ඇත්තටම මේ අවස්ථාවේදී ඉතින් ළමයින්ට උපදෙස් දෙන එහෙමත්නම් ආදර්ශයක් දෙන්න එන්න ගුරුවරු හැටියට අපි අනිවාර්යයෙන්ම මේ අවස්ථාවේදී එකතු වෙන්නම ඕන. අපි එකතු වුණ නැත්තම් මේක කරන්න බැහැනේ. මොකද ළමයි හරිමකට දැම්මොත් විතරයි ඒගොල්ලෝ දියුණු වෙලා රට හදන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒක නිසා තමයි අපි මේ මොහොතේදී ඉතින් මේ ඉදිරිපත් වුනේ. මම මේ ඇත්තටම 1983 ඉඳලා මේ දක්වාම උසස් පෙළ භෞතික විද්‍යා ගුරුවරයෙක් හැටියට සේවය කරනවා. රාහුල විද්‍යාලයේ අවුරුදු 34ක විතර වගේ සේවා කාලයක් සම්පූර්ණ කළා තියෙන්නේ. ඉතින් මේ මොහොතේදී අපි කාගෙත් යුතුකමක් වෙනවා. මේ ජාතික ජන බලවේගයට පූර්ණ වශයෙන්ම උදව් කරලා අපේ අනාගත ජනාධිපතිතුමා හැටියට අනුර කුමාර දිසානායක සහෝදරයා පත් කරන්න. ඒක ඉතින් අපේ පරම යුතුකමක්. මොකද මෙච්චර කල් අවුරුදු 60 ගණන් තිස්සේම රට කරපු අය රට කෑව මිසක් රට හැදුවේ නැහෙනි. ඒ නිසා ඉතින් දැන් අපෙන් කරන්න තියෙන මම මේ කාගෙනුත් ඉල්ලීමක් කරන්නේ මේක නිකන් ෆ්ලෝටින් වෝට්ස් ඉන්න අය අඩු ගානේ දීලා බලන්න මොකද්ද කරන්න කියලා. මොකද මෙයාට ඇරෙන්න මේ අනුර කුමාර සහෝදරයට ඇරෙන්න වෙඩින් කාටවත් මෙයාට කරන්න බෑ. මොකද අවුරු මේ ජනාධිපතිවරණය කිට්ටු වෙනකොට හැම එක්කෙනම කියනවා හදනවායි කියලා. ඉතින් බලාගෙන ගියා මෙච්චර කල් කරලා තින්නේ ඒගොල්ලෝ. ඉතින් ඒගොල්ලොන්ට මෙච්චර කල් කරන්න බැරුණා නම් තවදුරටත් කොහොමත් කරන්න බෑනේ. ඒ නිසා ඉතින් රට හදන්න පුළුවන් ගොඩ ගන්න පුළුවන් එකම නායකයා අනුර කුමාර දිසානායක සහෝදරයා විතරයි. ඒ නිසා කාගෙත් වගකීම් මේ වෙලාවේදී අපේ අනුර කුමාර සහෝදරයා ජනාධිපති හිරිට පත් කරලා රට හදන්න උදව් කරන්න කියලා මම කාගෙනොත් කාරුණිකව ඉල්ලා සිටිනවා. ගුරුවරියක් විදියට ඔබයි මේ මොහොතේ අනුර කුමාර දිසානායක එකතු. මට තිබුණ ලොකු ප්‍රශ්නයක් කාත් එක්කද එකතු වෙන්නේ කියලා මේ වෙලාවේ. සීයත් හදලා බාපත් හදලා තාත්තත් හදලා මොනුගුරත් හදන රටක අපි දැන් හොඳට වෙත්‍ය හිතලා තීරණයක් ගන්න වෙන වෙලාව. ඉතින් මං ඒ හරි තීරණය ගත්ත කියලා මං හිතනවා. ඒකට මං තෝරාගත්තේ ජාතික ජන බල වේගය. මං හිතනවා මගේ තේරීම 100%කටත් වැඩිය නිවැරදි. මොකද දරුවොන්ට රටක් ඕන. අපෙන් පස්සේ දරුවොන්ටත් අනාගතයක් නැති වෙගෙන යනවා. ඒ රට හදලා තියෙන එක අපේ පුරවැසි වගකීමක්. ඒ නිසා මං හිතනවා මේ වෙලාවේ මං ගත තීරණය හරියටම හරි කියලා. මම ඉතින් මේ අකුරැස් ඉඳලා ආවේ. ඇත්තරම ඉතින් හොඳ වැඩසටහනක් තමයි සම්බන්ධ වෙන මේ වාසනාව ලැබුණේ. අපේ ඉදිරි බලාපොරොත්තුවක් තියෙන අපේ ජනාධිපතිවරණ මැතිවරණය පිළිබඳව ඉතින්දී අපිට ටියුෂන් ගුරු විදියට මේ උපකාරක පන්ති ගුරු විදියට අපිට අත්‍යම් කාර්යභාරයක් තියෙනවා. ඒ කාර්යභාරය ඉෂ්ට කරන්න අපි සූදානම් වෙලා ඉන්න මේ මොහොතේ ඇත්තරම අපි කැපවීමෙන් මේ දින කීපයක් තව තියෙන්නේ. අපි ටියුෂන් ගුරු විදියට සියල්ලම සූදානමින් ඉන්නවා. ඇත්තටම අපි ජයග්‍රහණය කරනවා. අපි ජයග්‍රහණයේ මාවත අපි සකසා ගන්න තමයි අපි මේ ලේස්තිලා ඉන්නේ. ඉගෙන ගන්න, අපිට උසස් අධ්‍යාපනය ලබා ගන්න, අපිට විශ්වවිද්‍යාලයට යන්න, අපිට වීදම් කරේ මේ අහිංසක මිනිසුන්ගේ බදු මුදල්. ඉතින් අපේ යුතුකමක් තියෙනවා මේ මිනිසුන් වලින් හඬක් නගන්න. අපිට පුළුවන් උද්ඝෝෂණ කරන්න අපේ වැටුප වැඩි කරපම් මොනව හරි දියන් කියලා. හැබැයි අහිංසක මිනිස්සුන්ට අද දවසේ කාටවත් බෑ කඩයක් ගාවට ගිහිල්ලා පොල් ගෙඩි මිල අඩු කරපම් බඩු මිල අඩු කරපම් කියලා උද්ඝෝෂණය කරන්න. ඒ නිසා අපි වෙනුවෙන් ඒ මිනිස්සු
දහඩිය හෙලලා ඒ බදු මුදල් ගෙවලා ඒකෙන් තමයි අපි ජීවත් වෙන්නේ. සම මේ මිනිස් වලින් හඬක් නැගිය යුතුයි. අපිට සමාජ වගකීමක් තියෙන මේ අවස්ථාවේ, පුද්ගල වගකීමක් තියෙන, ජාතික වගකීමක් තියෙනවා. මේ වගකීමෙන් පැනලා යන කාටවත් බැරි වෙනවා මේ අවස්ථාවේ. ඒ නිසා අපි සියලු දෙනා මේකතුලා උපකාරක ගුරුවරයා, ස්වාධීන පුද්ගලයෙක්, ඔහු කවුරුත් මත යැපෙන කෙනෙක් නෙමෙයි. ඒ නිසා අපි මේ මොහොතේ අනිවාර්යයෙන්ම මේ සටන ජයග්‍රහණය කළ යුතුමයි, මේ රටේ අනාගත ජයග්‍රහණය සඳහා.